Welcome to EPL channel. 100,000 ලක්ෂයක්. What's stopping you? මේ ශේෂ්ත්‍ර වැඩ කරනවා නම් මම මේ සම්බන්ධව කලින් වීඩියෝ එකක් කරා මාසික ලක්ෂයක් උපයන්න කොහොමද කියලා. ඊට අමතරව ලක්ෂයක් උපයන්න මොකද්ද කවුදව නවත්තන්නේ? අන්න ඒක තමයි ඔළුවට දාගන්න ඕන. ඉතින් මේ කරන ශේෂ්ත්‍රයෙන් ලක්ෂයක් උපය ගන්න එක ප්‍රැක්ටිකලි කොහොමද ඒක කරන්නේ? ඉතින් කරනවා නම් පළවෙනි දේ තමයි වීඩියෝ පුරාටම කියන්නේත් ඒකයි ඔයාව පුෂ් කරගන්න ඕන. ඔයාව පුෂ් කරගන්න නැත්නම් කවුරුත් එන්නේ නැහැ. What's stopping you is you. ඔයාව තමයි ඔයාම මේ නවත්ත ගන්න. ඉතින් ලක්ෂයක් කියන්නේ මැජිකල් ෆිගර් එකක් අපිට. අපි හැම කෙනෙක්ම ඇට්‍රැක්ට් වෙන්නේ ඒකට. ඉතින් මේ ලක්ෂ්‍ය හොයාගන්නව නම් ඔයා කොහොමද කරන්නේ? මොකද්ද කරන්නේ? ඉතින් අර කලින් වීඩියෝ එකේ තියෙන එකයි කරන විදිය. හැබැයි මෙතන ප්‍රැක්ටිකලි ඔයා කොහොමද ඔයාව පුෂ් කරගන්නේ? only you stopping you කලින් කිව්වාගේ ඔයාම විතරයි ඔයාව ස්ටොප් කරගන්නේ. ඉතින් මම මේකේ මේ වීඩියෝ එකේදී පෙන්නන්නවා කොහොමද below standard තියෙන account එකක් දැන් වෙනකොට මේක හැදිලා තියෙන විදිය. ඉතින් ඒකෙන් ලොකු දෙයක් ගන්න පුළුවන් වෙයි. එතකොට ඔය ලක්ෂ්‍ය හොයන කියන එක ඔයාට කොච්චර ප්‍රැක්ටිකල්ද කියන එක ඔයාට තේරුම් ගන්න පුළුවන් වෙයි. ඉතින් මේක below standard කියලා මම එකක් තෝරගත්තේ මෙතන. මේකේ දැන් පටන් ගන්න කෙනෙක් වුණා ගන්න ගොඩක් දේවල් තියෙනවා. මේක මම හැන්ඩල් කරන එක මම හිතන්නේ පහුගිය වීඩියෝස් කිහිපයක මම මෙන්ෂන් කරලා තිබ්බා මේක කොහොමද වෙන්නේ කියලා. මම පහුගිය වීඩියෝස් වලත් මේකේ මේ ස්ටෝරි එකේ ෂෙයා කරලා තිබ්බා ඒක ග්‍රෝත් වෙන විදිය. ඉතින් මේකේ මම පෙන්නන්නම් දැන් අපි ඩොලර් 521ක් දවස් 31කින් යා මේ ස්ටෝරි එක මේව කරලා තියෙනවා. මම තමයි හැන්ඩල් කරන්නේ ඇත්තට. ඉතින් 521ක් එයා මේ ස්ටෝරි එක ඇතුළට ඇවිල්ලා තියෙනවා. right එතකොට මේකේ දැන් බලන්න high end items මෙතන මොකුත් දාලා නැහැ. දැන් ඔයගොල්ලෝ calculate කරලා පේනවා ඩොලර් 20න් පොඩ්ඩක් එහාට ගිහිල්ලා තියෙන්නේ. ඩොලර් 30 සීමාවට වැල් නැහැ 25ක් වගේ තමයි උපරිම ගිහිල්ලා තියෙන්නේ දවස් 31ක ગેප් එකක. ඉතින් දැන් මෙතනද below standard තියෙනකොට පළවෙනි කාරණේ තමයි මා කරන යූසර් කෙනෙක් දැනගන්න ඕන අපි විකුණන මිලට ඒගොල්ලෝ eBay එකෙන් වැඩිපුර charge එකක් ගන්නවා below standard නම් 12.5 කමිෂන් එකක් යනවා 10% වලට වඩා. ඉතින් ඒකත් ඔලිය තියාගන්න ඕන. එතකොට අපි අනිත් එක තමයි below standard තියෙනකොට පෙන්වන ප්‍රතිශතය අඩුයි items තැන් වලට ගිහිල්ලා. ඒ කියන්නේ eBay එකේ පෙන්වන්නේ නැහැ. එතකොට below standard එක නැති කරගන්න එක තමයි අපි daily sell කරන්න ඕනේ. ඉතින් මේකේ ඊළඟ month එක යනකොට below standard අයින් වෙයි. ඉතින් මේකේ එතකොට අපි daily sales කරගන්නවා කියන්නේ දැන් අර කලින් කාරණේට එනවා ඔයාව push කරගන්න ඕන. push කරන්න ඕනේ. ඉතින් ඒ කියන්නේ ඔයා කරන්න ඕන කොහොම හරි item එක sell කරගන්න තත්ත්වෙට. හැබැයි අපි profit එක නැතුව sell කරන්නේ නැහැ. දැන් below standard එක මුලින්ම පටන් ගන්නකොට අපි profit එක නැතුව හදාගෙන එනවා. ඊට පස්සේ profit focus කරගන්න ඕන. ඉතින් මෙතන list කරලා තියෙන ගොඩක් items වල profit margin එක 150ට වැඩියෙන් තියෙනවා. ඒ කියන්නේ දැන් මෙතන දැන් අපි හැම වෙලෙම හිතන්නේ අපි හැම වෙලෙම බලන්නේ high end items මේ වලින් ලොකු percentage margin එකක් තියලා කරන්න. හැබැයි low items තියෙනවා හොඳ profit margin තියන්න පුළුවන්. categories තියෙනවා. ඉතින් ඒ හා similar දැන් මම මෙතන කරන category එක මම කෙලින්ම කියන්නේ නැහැ. හැබැයි මේ category mention කරලා තිනවා item strike කියන playlist එකේ. ඉතින් පොඩ්ඩක් හෙව්වොත් හොයාගන්න පුළුවන්. ඉතින් profit margin එක අපි අර හරි තැනක තියාගන්නත් ඕන. කුණු කොල්ලට දෙන්නේ කතා කරන භාෂාවෙන් ගොඩක් මේ ලොකු මිලකට දෙන්නෙත් නෑ අපි ගන්නට මැද තියන්න ඕන. ඉතින් මම 130ට තමයි තියන්න කියලා තියෙන්නේ. ඉතින් මෙතන 130 ඒවා තියෙනවා 150 ඒවා තියෙනවා. උපරිම 150 තමයි එතනින් ගොඩක් එහාට නම් ගිහලා 55 වගේත් ඇති. ඉතින් එහාට නම් මම දාන්න නෑ. මොකද මේ price gauging policy එකේදීත් අපි මේ වෙනවා ඒ වගේ ලොකු item එකක් දැම්මොත්. items දානවා. ඉතින් මෙතන අර දැන් ලක්ෂයක් හොයනවා කියන කාරණේට අපි ආවොත් මෙතන බලන්නේ එතකොට දැන් මේකේ දැන් හැදීගෙන එනවා දැන් අපි 521 වලින් අපි හිතමු 150 ඩොලර් 250යි කියලා. ඒ වෙනකොටත් එතකොට අර half amount එකකට ඇවිල්ලා තියෙනවා මේ below standard account එකෙන්. ඒ half amount එකෙන් දැන් මම මේක progress වෙනකොට දැන් next month ඊළඟ month එනකොට මෙතන මට 31 days වලින් 100,000 හදාගන්න ගොඩක් පුළුවන් වෙයි. මේ 100,000 නෙමෙයි මේ 1000 මේ ඩොලර්ස් හදා ගන්න පුළුවන් වෙයි 31 days වලට. ඉතින් අන්න ඒ ටාගට් එක අපි ඔලුවට දාගන්න ඕන. අපි ටාගට් එක ඔලුවට දාගන්න නැතුව අපි කරොත් වැඩක් වෙන්නේ නැහැ. එතකොට අපි කරන්නේ ඔහේ කරන්නම් වාලේ කරනවා. ඉතින් item research කරන්නේ නැහැ. වාව push කරගන්න නැහැ. කිසි දෙයක් කරන්න නැතුව ඉන්නවා. ඉතින් මේකෙදි දැන් මේක හිමීර grow වෙනකොට මට පුළුවන් වෙනවා මේකේ දැන් ඩොලර් 40 එහා සීමාවට යන්න ඒ වගේ. ඉතින් අර අපි ඒක අර perform කරන්න දෙන්න ඕන මුලින් below standard account එකකින් perform කරන්න දීලා තමයි ගන්නෙ. එතකොට අර හැම වෙලේම අර magical figure එක ඔළුවේ තියාගන්න. මේ figure එක ඔළුවේ තියාගෙන මම කියන්නේ මේ
ඔයාට මේ රෙප්ලිකා කරන්න ඒව කරන්න නෙමෙයි. මොකද ගොඩාක් කට්ටිය එතකොට රෙප්ලිකා කරන්න බලනවා මේක අචීව් කරන්න. එහෙම නෙමෙයි. ඔයා මේකට කොච්චර කාලයක් වැය කරනවද කියන එක ඔයා තීරණය කරන්න ඕන. ඉතින් සාමාන්‍යයෙන් අපි ප්ලෑන් කරනවා නම් මාස 6 ගැප් මාස 12 ඒ වගේ නැත්නම් කාර්තු වලට කඩලා ප්ලෑන් කරන්න ගොඩක් ලේසි. එතකොට ඔයාට කාර්තුවෙන් කාර්තුව කරන්න පුළුවන්. දැන් මේ account එකේ එතකොට දැන් last 90 days ගත්තොත් 939 කියන එක මම try කරන්න දැන් එතකොට මේක 31 days ඇතුළත මේ $1000 එන්න. ඒ කියන්නේ දවස් 31ක් ඇතුළතදී මට අවශ්‍ය වෙනවා $1000 වලට reach වෙන්න. $1000 නෙමෙයි 600 එතකොට 650 600 වගේ ගියොත් දැන් තියෙන අපේ exchange rate එකත් එක්ක 100 ඒ කියන්නේ ඩොලර් මේ රුපියල් ලක්ෂ කියන එක achieve කරන්න පුළුවන්. හැබැයි මම එතනින් එහාටත් යන try කරනවා මේ 1000 කියන එක මෙතනට මේ 31 days වලට ගන්න. එතකොට මම මේ screenshot එක මේක අරගෙන පෙන්නුවේ ඔයා daily log වෙනකොට මේක පෙන්වන සෙලා hub එකේ. ඔයා දැනගන්න right දැන් එතකොට මෙතන දෙසැම්බර් 28 දෙසැම්බර් 27 වගේ දවසක් නම් තියෙන්නේ මේක එතකොට අයින් වෙනවා. එතකොට ඔන්න ජනවාරි 27 වෙනි දවසේ එනවා. එතකොට ඔන්න ඔහොම කරගෙන යනකොට ඔයාට පේනවා daily ඔයා perform කරේ නැත්නම් මේක grow වෙන්නේ නැහැ. ඉතින් අර ඒක ඔයාගේ ඇඟ ඇතුළට එන්න ඕන right මම මේකට කොච්චර කාලයක් වැය කරනවද කොච්චර මම මේ amount එක මේ items දාගන්නවද research කරනවද කියන එකේ උත්තරේ ලැබෙන්නේ මෙන්න මෙතනින්. මේක profit එක නෙමෙයි මේක දැන් ගොඩක් කට්ටිය වරද්ද ගන්නවා මේක profit එක නෑ පරත් මේ attract වෙනවා වරද්ද ගන්නව නෙමෙයි කරන කට්ටිය දන්නවා අර අලුතෙන් එන කට්ටිය attract කරගන්න මේක පෙන්වන්න right මෙන්න මේක ඒක නෙමෙයි profit එක වෙන්නේ ඉතින් මේකට වැය කරන කාලේ වැය කරන amount එකයි වැය කරන කාලේ මේ ඔක්කොමයි fee ඔක්කොම අඩු වෙලා තමයි අපි හිතන්න ඕන profit එක අපි ගන්න ඕන කියලා ඉතින් හැම වෙලේම try කරන්න පොඩියට කරන්න ඒකයි මම මේක පෙන්වන්න ප්‍රයිම් එක්සැම්පල් එක වෙන්නේ ඒකයි below stand account එකෙන් පොඩියට පටන් ගන්න තියෙනවා. අරගෙන constant sale හදාගෙන තියෙනවා. හදාගෙන ගිහිල්ලා තමයි ඊළඟ step එකට යන්නේ. කවුරුත් කවදාක පටන් ගත්ත ගමන් ලොකු sales කරන්න යන්න එපා. sales වෙනවා නැතුව නෙමෙයි. හැබැයි ඔයාට අර දීර්ඝ කාලීනව කරන්න අවශ්‍ය වෙන්නේ දීර්ඝ කාලීන කරනවා නම් හරි plan එකකට යන්න. කවුරුත් පටන් ගත්ත ගමන් ලොකුවට මේ කරලා එකපාරටම මේ අර අපි කියන්නේ හුලං යනවා වගේ ගියොත් ඉවරටම ඉවරයි. අපි මේක constant දිගට කරනවා නම් ඔයා දන්නවා right මේකේ ups තියෙනවා මේකේ downs තියෙනවා up and downs තියෙනවා week තියෙනවා peak තියෙනවා ඔය හැම එකක්ම ඔයා එතකොට දැනගෙන ඉවරයි. ඉතින් දැන් මේ account එක මේ තියෙන සහෝදරයටත් මම පෙන්නනවා මේව කරන්න කියලා. ඉතින් මම තව මාස දෙකක් කරයි මේක. ඊට පස්සේ යාට දුන්නාට පස්සේ යා දන්නවා already right මෙන්න මෙතනින් එහාට අපි up කරගන්න අවශ්‍යයි කියලා. ඉතින් ඒක හැම වෙලෙම try කරන්න ඔයා කොච්චර කාලයක් මේකත් එක්ක ඉන්නවද කියන එක. ඒ කියන්නේ daily log වුණාම උදේ පාන්දර log වුණාම මේක බලන්න. බැලුවා right මේකේ අද දවසේ sales කීයද? දැන් මේකේ අද $18.69ක් තියෙනවා. ඊට පස්සේ ඔයාගේ මේ sheet එකක් හරි මොකක් formula එකක් තියෙනවා. හදලා බලන්න right profit එක කීයද? ඒක calculate කරන්න. calculate කර බලන්න. ඔයාට පුළුවන් වෙයි මේක store එක කොහොම තැනකට ගේන්න අර 100,000 earn කරන මාසෙකට earn කරනවා කියන එක හැම වෙලෙම ඔලුවේ තියාගන්න. ඒක හරි විදිහට කරනවා කියලා ඔලුවේ තියාගන්න. ඒක constant කරනවා කියලා salary එකක් ඔය ගන්නවා කියලා තියාගන්න. අන්න ඒක ඇඟ ඇතුළට ගියොත් ඔයා මේකට අනිවාර්යයෙන්ම කාලයක් වැය කරයි. කවුරු කියනවනම් මම ඉගෙන ගන්නවා වැඩිදුර අධ්‍යාපනය කරනවා ඩිග්‍රියක් කරනවා ඒක නිසා මට වෙලා නැහැ. මම රැකියාවට යනවා මට වෙලා නැහැ. එහෙම නෙමෙයි. ඔයාට අනිවාර්යෙන් වෙලාවක් තියෙනවා. ඒක කවුරුත් නැහැ කිව්වොත් ඒක බොරුවක්. ඔයක ඔයාට විනාඩි 10ක් හොයා ගන්න බැරිද? අනිවාර්යෙන් විනාඩි 10ක් හරි තියෙනවනේ. ඉතින් ඒක පොඩ්ඩක් ඔය බලන්න. ඒ වෙනුවෙන් කාලයක් කැප කරොත් ඔයාට අර ඔයාගේ මේන් ඉන්කම් එක මම කියලා තියෙන එක එක්ස්ට්‍රා ඉන්කම් එකකට කන්වර්ට් කරගන්න පුළුවන් කොච්චර කාලයක් දෙනවද කියලා. ඉතින් නිකන් හිතන්න නිදා ගන්න යනවා කියලා අපි පැය 6ක් අනිවාර්යෙන් නිදා ගන්න ඕනේ. හැබැයි ඔයාට මේ වෙනුවෙන් මහන්සි වෙනවා පැය භාගයක් අඩු කරන්න නින්දෙන්. අරගෙන බලන්න මේක grow up කරන්න. ඔයාට පුළුවන් වෙයි මැජිකල් ෆිගර් එක කියන්නේ ඒක මම හැම වෙලෙම කියන්නේ එකයි මේකේ වීඩියෝ එකේ හැටියටම මේ 100,000 කියන රුපියල් ලක්ෂය ඔලුවට ගිහිල්ලා තියෙනවා නම් ඔයාට වාව අර පුෂ් වෙනවා. ඇත්තටම ඉතින් ඉස්සර ටාගට් එකක් කරන් මේ කරනවා නම් ඇත්තට නිින්ද යන්නේ නැහැනේ. ඒක ඔළුවේ වැඩ කරන්නේ ඒ වගේ දෙයක් තිබ්බොත් ඔයාට පුළුවන් වෙයි මේව කරන් යන්න. ඉතින් ඒකද අර කතා කරන භාෂාවෙන් ඔයාම තමයි ඔව දක්කන් යන්නේ. If you want to earn, you can earn. What requires patience and plan. ඔයාට earn කරන්න ඕන ඔයාට පුළුවන්. ඒ ගැන විශ්වාසව තියාගන්න. ඒක අනිවාර්යයෙන්ම මිද වැටෙන්නේ නැහැ. ඒ විශ්වාසය අනුව ඔයාට වැඩ කරොත් ඔයාට අනිවාර්යයෙන් මේක earn කරගන්න පුළුවන්. හැබැයි require වෙන්නේ ඔයාගේ ඉවසීම සහ හොඳ සැලසුම. ඒ සැලසුම ගැන මම අවුරුද්දේ පළවෙනි වීඩියෝ එකෙත් කරා එකක් 2021 නෙමෙයි 22 plan කරන්න ඕන කියලා. ඊට පස්සේ මාසික ලක්ෂයක් උපයනවා කියලා වීඩියෝ එකකුත් තියෙනවා. ඉතින් ඒ ටික පොඩ්ඩක් රිෆර් කරන්න. එතකොට ඔයාලට අර
බූස්ට් එකක් කියන දේ ලැබෙයි. ඊට අමතරව මේ වීඩියෝ ගුණත් පටන් ගන්න කෙනෙක්ට below standard ඉන්න කෙනෙක්ට ලොකු උපකාරයක් වෙයි. ඉතින් above standard top rated කෙනෙක්වත් මේක බලලා ගන්න දෙයක් නැතුව නෙමෙයි. ඒගොල්ලන්ට අනිවාර්යයෙන්ම තියෙනවා ගන්න කොහොමද මේක build up කරගන්නේ කියලා. ඉතින් අපි දන්නවා හැමදාම constant sale එකක් හදාගන්න කොච්චර අමාරුද කියලා. හැබැයි ඒක easily කරන්න පුළුවන් ඔයාගේ week peak කුයි ඔයා දැනගන්නවා නම් කොච්චර දෙයක් මේකට යොමු කර යුතුද කියලා. ඉතින් items දැන් ගොඩක් කට්ටිය හිතනවා මොනවාද items කියලා. මාර කලින් කිව්වේ එකයි items to play කියන items to list කියන playlist එකේ මේ items තියෙනවා. ඉතින් ඒව බලන්න අනිත් එක තමයි auction වලින් මම මේක try කරා auction වලින් හදුවා. දැන් මේ තියෙන්නේ fix format විතරයි. auction එකක්වත් run වෙන්නේ නැහැ මේ store එකේ. ඉතින් ඇත්තටම මේකේ target එක තියෙන්නේ මේක Dell store එකකට convert කරගන්න එක. ඉතින් ඒකට හරි පාත් එකකට දැන් වැටලා තියෙනවා. හරි පාත් එක හදීලා යනවා. ඉතින් කවුරු හරි කියනවනේ sales එන්නේ නැහැ කියලා. ඒක උත්තරයක් නෙමෙයි. ඔයා කොච්චර sales එන්නේ නැති තැනට වැඩ කරගෙන තියෙනවද? මහන්සි වෙන. කවි වෙලේකවත් කියන්න එපා sales නැහැ කොච්චර මහන්සි වෙන sales නැහැ කියලා. හැමෝටම දෙන ප්‍රශ්නේ sales නැති එක. හැබැයි ඒකට උත්තර තියෙනවා හරි විදිහට කරනවා නම්. genuine විදිහට බලන්න genuine විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම sales හොයාගන්න පුළුවන්. කවදාකවත් compare කරන්න යන්න එපා. දැන් මේක compare කරන්න එපා ඔයාගේ එකත් එක්ක නෑ. ඔයාගේ තියෙන තත්ත්වෙම අවුලට එන්න. තව කවුරුත් ගන්න ස්ක්‍රීන්ෂොට් එකක් ඔයා compare කරන්න යන්න එපා ඔයත් එක්ක නෑ. ඒක එයා කරගෙන යයි. ඒක එයාගේ මෙතඩ් මොන හරි. ඔයා මෙතඩ් එකක් හොයාගන්න. මේ channel එකේ මේ group එකෙන් තව channel තියෙනවා, තව group තියෙනවා, තව post තියෙනවා. මේ හැම එකක්ම මේව කරලා ඔයා දැනගෙන ඔයා මේ 100,000 කියන එක ඔලුවට දාගන්න. ලක්ෂයක් උපයනවා කියලා අනිවාර්යයෙන්ම හිතන්න. ඔයාලා අනිවාර්යෙන් උපයන්න පුළුවන්. ඒක හෙට නෙමෙයි අනිද්දා නෙමෙයි අනිද්දා නෙමෙයි මාස 4 5 6 7 යනකොට ඔයාලට මේක earn කරගන්න හැකියාව ලැබෙයි. හරි process එකට යනකොට. If you dare you can do anything. ඔයාලට dare කරන්න පුළුවන්. ඔයාලට ඕන දෙයක් කරන්න පුළුවන්. ඒක බැරි කමන්නේ ඔගේ හිත ඇතුළට දාගන්න. අනිවාර්යයෙන්ම ඔයාලට ජය ගන්න පුළුවන්. එහෙනම් thank you විශ්වාස කළ බැලුවට good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ sister channel එක දෙනවා epal hub එක subscribe කරන්න. යක්ෂිකා channel එක දෙනවා යක්ෂිකා group එක දෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය කරගෙන ඉදිරියට යන්න. එහෙනම් all the very best. Bring model Sri Lanka. Happy selling.